අහලා තියෙනවද? මහා රෑට පාරක් දෙවනත් කරගෙන යන අමුම අමු යක්ෂයෙක්ගේ සද්දයක්. පෙට්‍රල් වලින් නෙවෙයි, කොල්ලන්ගේ ඇඟේ දුවන ලේ වලින් පණ ගැන්වෙන වීදි රේස් කලාව තනි අතින් හොල්ලපු රෝද දෙකේ මෘගයා. කවදා හරි දවසක නීත්‍යානුකූලවම අපේ මහා පාරකට බස්සන්න හීන දකින ඒ යකඩ හීනය වෙනුවෙන් අද ඔටෝ මාස්ටර් අපි කතා කරන්නේ හයිපර් නේකඩ් කලාවේ නොමරෙන රජු Yamaha MT7. මේ බයික් එකේ තියෙන ඇත්තම පිස්සුව මොකද්ද දන්නවද? ඒ තමයි මේකේ හදවත. මේක නිකම්ම නිකම් පැරලල් ට්වින් එන්ජින් එකක් නෙවෙයි. මේක 689 cc liquid cooled DOHC double overhead cam cylinder එකකට වැල්ව් හතරක් තියෙන CP2 එහෙමත් නැත්නම් ක්‍රොස් ප්ලේන් දෙකක එන්ජිම. ජපාන් ඉංජිනේරුවෝ මේකට දුන්නා 270 ඩිග්‍රී ක්‍රැන්ක්ෂාෆ්ට් තාක්ෂණයක්. ඒ කියන්නේ සාමාන්‍ය බයික් එකක් වගේ එක දිගට පිපිරුම් වෙන්නේ නෑ. අංශක 270න් සහ 450න් වෙන මේ අසමාන පිපිරුම් රටාව uneven firing order නිසා තමයි අර V-twin engine එක වගේ ඇඟේ හිරිගඩු පිපෙන ගොරහැඩි සද්දයක් මේකෙන් එන්නේ. මේ එන්ජිමේ ඇතුලේ තියෙන්නේ ෆෝජ්ඩ් ඇලුමිනියම් පිස්ටන්. බරින් අඩුයි, හැබැයි ශක්තියෙන් උපරිමයි. අශ්ව බල 73කට වඩා පිට කරන මේ මෘගයාගේ නියම සෙල්ලම තියෙන්නේ ටෝක් එකේ. හරියටම 6500 RPM වලදී නිව්ටන් මීටර් 67ක උපරිම ටෝක් එකක් පාරට දෙනවා. ඒ කියන්නේ ත්‍රොටල් එක අඹරනකොටම පවර් එක එන්නේ අතට. පරක්කු වෙවී ඉන්නේ නෑ. දුන්න ගමන් ඇදලා යනවා. ඒ නිසයි මුළු ලෝකයම මේකට මාස්ටර් ඔෆ් ටෝක් වගේම වීල් මැෂින් එක කියන නමත් පටබැන්දේ. මේ පවර් එක පාලනය කරන්න යමහලා මේකට දුන්න හයි ටෙන්සයිල් ස්ටීල් ටියුබියුලර් ෆ්‍රේම් එකක්. එන්ජිම පාවිච්චි කරන්නේ බයික් එකේ චැසියට ශක්තිය දෙන තවත් එක කොටසක් ස්ට්‍රෙස්ඩ් මෙම්බර් විදිහට. තෙල් වතුර ඔක්කොම පිරෙව්වට පස්සෙත් මේකේ සම්පූර්ණ බර කිලෝග්‍රෑම් එක 184ක් විතරයි. පවර් ටු වේට් අනුපාතය උපරිම තැනක තියෙන නිසා පාරේ වංගු කපන්නේ හරියට පිහියකින් බටර් කපනවා වගේ. මේ පවර් එක නවත්තන්න ඉස්සරහ රෝදෙට ඩුවල් මිලිමීටර් 298 ඩිස්ක් බ්‍රේක් සෙට් එකක් දීලා තියෙනවා. ප්ලාස්ටික් කෑලි වලින් වහපු බොරු ෂෝ තියෙන ලොකු බයික් වලට වඩා එන්ජිමේ එළිය දාගෙන අමු රස්තියාදුකාර පෙනුමක් තියෙන මේ නේකඩ් බයික් එකේ තියෙන්නේ සල්ලි වලට ගන්න බැරි පට්ට ගැම්මක්. මේක නිකම්ම යකඩ ගොඩක් නෙවෙයි මේක ලංකාවේ බයික් පිස්සන්ගේ ආගමක්. කවදා හරි දවසක මේ යකඩ හීනෙට යන්න දඟලන හැම කොල්ලෙක්ම මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. තවත් මේ වගේ ඇඟේ ලේ රත් කරන තාක්ෂණික යකඩ හීන ගැන දැනගන්න ඔටෝ මාස්ටර් අපිව අනිවාර්යෙන්ම ෆොලෝ කරන්න.